මුදලාලි ඔය කහට එකක් දැම්මනම් ජිනදාස වාඩි වුණා නම් ඔහෙන් ඈත එද්දි මං ඒත් බැලුවා වේලාවේ කවුද මේ කියලා. වෙලාව හවස 7ට විතර ඇති. කඩපිලේ හිටියේ මුදලාලි ජිනදාසයි විතරයි. අහසත් මන්දාරම් කරලා වහින්ඩ ලකුණු තියෙන්නේ. කොයි වෙලේ බිමට කඩන් වැටෙයිද දන්නේ. ඒක තමයි ජිනදාස. සෑහෙන දොහකින් වැස්සෙත් නෑනේ. වැස්සක් ගියොත් නම් හොඳා මේ කාෂ්ඨකේ අඩු වෙලා යන්න. මුදලාලි එහෙම කියලා අතේ තිබුණු කහට කෝප්පේ ජිනදාසගේ අතට දුන්නා. පෙනෙන නොපෙනෙන දුරින් හුළු අත්තක එලියක් කඩේ දිහාට ඇදෙන්න වුණා. කවුරු හරි එනවා කඩේ පැත්තට. මුදලාලි ඇස් හීනි කරගෙනම අඳුර දිහා බලාගෙන කිව්වා. මේ උපුල් කොළුවනේ. මොකෑ කොල්ල මේ ගොම්මන් යාමේ. මුදලාලි කියපු දේ ඇහුනේ නෑ වාගේ උපුල් කඩේට ගොඩ වැදුනා. මුදලාලි මාමේ මට සීනි 250කුයි හාල් මැස්ස 100කුයි දෙන්නකෝ. උපුල් කිව්වා. මුදලාලි ඉක්මන් වුණා. මේන් කොල්ලෝ. උපුල් ඉල්ලපු බඩු ටික මල්ලට දාලා උපුල්ට දුන්නා. මුදලාලි අම්මා කිව්වා ගාන පොතට දාන්න කියලා. එහෙම කියපු උපුල් බඩු මල්ලත් අරගෙන ඉක්මනින්ම කඩෙන් පිට වුණා. ජිනදාස මේ කොල්ල හරි අමුතුයි නේද ළඟකදී ඉඳන්. ඒක හැබෑව මුදලාලි. ජිනදාසත් ඔළුව වනලා මුදලාලි කියපු දේ සනාත කළා. විටින් විට උලමෙක් නගන හඬ පරිසරයේ තිබුණු මූසල ගතිය තව තවත් වැඩි කළා. මලගෙවල් පැත්තේ ගියාද ජිනදාස? ගියා මුදලාලි. තව ටිකකින් ආයෙත් යන්න ඕන ගිහින් එන්න. එහෙනම් ඉඳින් මාත් එන්නම් කඩේ වහලා දාලා. එහෙම කියපු මුදලාලි කඩේ බඩු අස් කරන්නට උනා. ජිනදාසත් මුදලාලිට ඒ සඳහා උදව්වට ආවා. ඇත්තට ජිනදාස ඔය රංහාමිගේ මරණය සිද්ධ වුණේ කොහොමද? ඒක තමා මුදලාලි. ඒක මහ පුදුම විදිහටනේ වෙලා තියෙන්නේ. හිතා ගන්න අමාරුයි. ආරංචි විදිහට නම් පොලිසියනුත් හොයනවලු මේ ගැන. බලමුකෝ ආරංචි වෙන්නේ නැතෑ පහු වෙනකොට. ඕන් කතාවෙන් මල ගෙදරටත් කිට්ටු වුණා. වැට කඩුල්ල පැනලා මල ගෙදරට ලං වෙනකොටම රංහාමිගේ සහෝදරයා උක්කුබණ්ඩේ ඇවිල්ලා මුදලාලිවත් ජිනදාසවත් දෑත් එක්කොට කතා කරලා පිළිගත්තා. මේ කාරන් තිබ්බනම් මුදලාලි තමන්ගේ අතේ තිබුණු බෑගය උක්කුබණ්ඩේට දුන්නා. මුදලාලි වාඩි වුණා නම් උක්කුබණ්ඩේ පුටුවක් පෙන්නලා මුදලාලිටයි ජිනදාසටයි වාඩි වෙන්න කිව්වා. ඊට කලින් මිනිය බලලයි මුනේද ජිනදාස? යම් මුදලාලි. එහෙම කියපු ජිනදාස ඉස්සර වුණා. මොකෑ බොල මේ මූණ වහලා. එහෙම කියපු මුදලාලි රංහාමිගේ මූණ වහලා තිබ්බ රෙදි කඩ ඉවත් කළා.
හප්පොච්චියේ රංහාමිගේ මූණ වහලා තිබ්බ රෙදිකඩ ඉවත් කරපු මුදලාලිට එක පාරටම එහෙම කියවුණා. මේකගේ මූණ මහසෝන කෑවද බොල අඳුර ගණ්ඩත් බෑනෙවෑ කවුද කියලා. එකවරම හිතේ හටගත් තිගැස්ම යටපත් කරගන්නා අටියෙන් මුදලාලි ඇහුවා. ඒක තමා මුදලාලි. ගෙදර නිදාගෙන හිටපු මිනිස්සයලු. කොහොමද මෙහෙම දෙයක් වෙන්නේ? අසල හිටපු ජිනදාසත් ඒ විදිහට කිව්වා. රංහාමිගේ මරණය පිළිබඳව කාගේත් සිත්වල බියක් මෙන්ම සැකයක් ඇති වෙලා තිබුණා. අපි එහෙනම් යමු නේද ජිනදාස? යන් මුදලාලි. දැන් හුඟක් රෑබෝ වෙලා. එසේ කියමින් ජිනදාසත් මුදලාලිත් නිවසේ සිටි අයට කතා කරලා ආපහු එන්න පිටත් වුණා. ජිනදාස රංහාමිගේ මූණ දැක්කහම මගේ ඇඟ වෙවුලලා ගියා බං. ඒ තරමටම විරූපී උනේ කොහොමද? ඒක තමා හිතාගන්න බැරි මුදලාලි. ජිනදාස මුදලාලි අහපු දෙයට ඒ විදිහට උත්තර දුන්නා. මොකක් නමුත් මහා භයානක දෙයක් වගේ සිද්ධ වෙලා තියෙන්නේ. බලමුකෝ ආරංචි වෙන්නේ නැතෑ. දෙදෙනා හැකි ඉක්මනින් පය ඉක්මන් කළේ රෑබෝ වී තිබු නිසයි. එකවරම කම් බීරි කරවමින් කනත්ත දිහයින් ඇසුණු හෝහඬ නිසා කර්තේලිස් මුදලාලිත් ජිනදාසත් හිටපු තැනම ගල් ගැහිලා නතර වුණා. මුළු කනත්තම දෙබෑ කරගෙන කවුරු හරි දුවගෙන එන හඬක් ඇසුණු නිසා දෙදෙනාගේ බය තව දෙගුණ තෙගුණ වුණා. ජිනදාස ඇති වූ බයට නිසාමතෝ මුදලාලිට වචන පවා පිට වුණේ නෑ. බුදුअम्मෝ මුදලාලි යකෙක්. ජිනදාස එකවරම කනත්ත දෙසින් ඇදී එන රුවක් වෙත අත දිගු කළා. ඈතින් වූ රුව එන්නම ලං වෙන්නට වුණා. ඉතිපිසෝ භගවා අරහං සම්මා ඉතිපිසෝ භගවා අරහං. කිසිවක් කර කියා ගන්නට බැරිම තැන දෙන්නම තදින් දෑස් පියාගෙන ඉතිපිසෝ ගාථාව මුමුණන්නට පටන් ගත්තා. බයටම දෙන්නටම වචනත් පැටලෙන්නට වුණා. කන අසලින්ම වගේ හූහඬ නගමින් කනත්ත දිහායින් ආපු රුව දෙදෙනා සිටි තැන පසු කර වේගයෙන් ඇදී යන්නා වගේ දැනුණු නිසා මුදලාලි එකවරම දෑස් සැර වටපිට බැලුවා. ඒත් කිසිවෙක් වටපිටාවේ දකින්නට හිටියේ නෑ. ජිනදාස ඉක්මනට යමන් පය ඉක්මන් කරපන්. මුදලාලි කෑ ගැහුවා. ඒත් හරි හැටි සිහියක් පතක් නොතිබුණු ජිනදාසට මුදලාලි කියපු දේ ඇහුනේ නෑ. ටික දුරක් ගිය මුදලාලි ආපහු හැරිලා ඇවිත් ජිනදාසගේ අතින් ඇදගෙන තකහනියෙන් යන්නට වුණා. කුසුමාවතියේ ජිනදාස නිවසට කැඳවාගෙන ආපු කරතේලිස් මුදලාලි කුසුමාවතීට කතා කළා. ජිනදාස යන්තම් පියවි සිහියට ආපු නිසා මුදලාලිගේ හිතට මහත් සැහැල්ලුවක් දැනුණා. කවුද මේ බෙරිහන් දෙන්නේ? පොඩි උන් ටිකක් ඇහැරෙනවා දැන්. එසේ කියමින් පැමිණි කුසුමාවතී දොර ඇරියා. "හානේ මේ අපේ මුදලාලි මහත්තයානේ. මං ඒත් බැලුව කවුද කියලා." එහෙනම් මං යන්නම්.
ජිනදාස මලයට තනී කීව හන්ද මමත් ආවා ඉතින්. සුනංගුණා මම ගෙහුම් එන්නම්. එහෙම කියපු මුදලාලි ජිනදාසගේ නිවසින් පිට වෙලා ආවා. රෑ දෙගොඩ හරි ජාමේ එක පාරම ඇහුණු හූහඬ නිසා කුසුමාවතිත් දරු දෙදෙනාත් ගැස්සී ඇහැරුණා. හූසත්ය ආවේ ස්තෝප්පුව දිහායින් බව සැක හැර දැනගත් කුසුමාවති දරුවන් දෙදෙනා උන් තැනම හිඳවා ස්තෝප්පුව දෙසට දුවගෙන ගියා. මෙලෝ සිහියක් නොමැතිව දෑතින්ම ගෙල බදාගෙන බිම වැටි දඟලමින් හිටපු ජිනදාස දැකපු කුසුමාවතීට එක පාරම කෑ ගැහුණා. හත්වලාමේ මේ මොන වින්නයියක්ද? පුළුවන් වෙර යොදා ජිනදාසව උස්සන්නට හැදුවත් කුසුමාවතීට ඒක කරන්නට බැරි දෙයක් වුණා. කවුරුවත් නැද්දෝ? අනේ ඉක්මනට වරෙල්ලකෝ. කුසුමාවතී මිදුලට පැනලා මහ හයියෙන් කෑ ගහන්න පටන් ගත්තා. තද නින්දේ හිටපු පියදාසට කවුරු හෝ බෙරිහන් දෙන හඬක් ලාවට මෙන් ඇසී නැසී ගියා. අඩ නින්දේ වුණත් ශබ්දය ආදෙසට කන් යොමා සිටි පියදාස වහාම නැගිට එළියට දුවගෙන ගියා. කොහෙද ඔය අඬ තනන්නේ? ඒ පසුපසින්ම පැමිණි ඇසිලින් එහෙම ඇහුවා. ජිනදාසේලගේ ගෙවල් පැත්තෙන් ඒ දාර කෑ ගහන වැහෙන්නේ. අනේ ඒක තමා මොකක්වත් කරදරයක්ද දන්නේ. ගිහින් බැලුවොත් නරකද? ඇසිලින් හුලුවත් අප්පත්තු කරලා ගත්තනම් පියදාස කිව්වා. ඇසිලින් වහාම හනස්සක් අරගෙන එහි කොන ගැටගසා කුප්පි ලාම්පුවේ වූ දැල්ලෙන් ගිනි දල්වා ගත්තා. යම් බලලෙමු. එසේ කියමින් පියදාස හුලුවත්ත අතටගෙන ඉස්සර වුණා. ඔවුන් දෙදෙනා එහි යන විටත් කුසුමාවතී හිටියේ මිදුලට වෙලා. මොකද නං ගියේ උනේ? මහරෑ විලාප දෙන්නේ මොකෑ? පියදාස ඇහුවා. අනේ මන්දා අයියේ මල ගෙදර ගිහින් ආවට පස්සේ අපේ මිනිහයාට මොකක් වෙලාද මන්දා? හූ කියනවයි හීමදිවට බෙල්ල බදාගෙන දඟලනවා. කෝ යමන්කෝ බලන්ට. එහෙම කියලා පියදාස වහාම නිවස තුලට දිව ගියා. ඒ යනකොටත් කටින් සෙම පෙරමින් ජිනදාස බිම වැටී සිටියා. හත්වලාමේ කෝ විගහට අල්ලපල්ලා මේකව ඇඳට. පියදාස කෑ ගැහුවා. කුසුමාවතිත් ඇසිලිනුත් පියදාසත් ජිනදාසව අමාරුවෙන් උස්සලා ඇඳ උඩින් තිබ්බා. මොකෑ පියදාස අයියේ? එකවරම එසේ අසමින් ගෙතුලට දුවගෙන ආවේ ජිනදාසගේ සොහොයුරු බණ්ඩාරේ. ජිනදාස ඔහු දිහා බලලා නිහඬවන ලෙසට අතින් සන් කළා. මොහොතක් ජිනදාසගේ නාඩි පිරික්සා බැලූ පියදාස බණ්ඩාරෙත් කැටුව ගෙයින් එළියට ආවා. බණ්ඩාරේ මට නම් හිතෙන්නේ මේක අසනීපයක් නෙමෙයි. අමනුස්ස දෝෂයක් වාගේ. අපි කොයිකටත් උක්කුවා ගුරුන්නාන්සේ ගෙන්නලා බලමු. ඒක හොඳයි අයියේ. එහෙනම් අපි එහෙම කරමු. යමන් එහෙනම් ගුරුන්නාන්සේ මාම එක්කන එන්න. අපි දෙන්නා කොයිකටත් ගුරුන්නාන්සේ හදි ගැහිලා එන්නම්. උඹලා පරිස්සමෙන් හිටපල්ලා. විගහින් එනවා අපි. එහෙම කියපු පියදාසත් බණ්ඩාරෙත් වහාම පිට වී ගියා. බණ්ඩාරේ මලය මලගෙවල් පැත්තේ ගොඩ වුණාද? ඔව් අයියේ. මං හැන්දකොරේ ගිහින් ආවා. බින් කලුවර වැටෙන්න කලින්. ඒක නේනම් වෙලා තියෙන විලම් බෑසිය හිතා ගන්න අමාරුයි නොවේ. රංහාමි මැරුණද එහෙම නැත්තම් මරලද? ටික දුරක් ගිය පියදාස ආපහු හැරිලා බැලුවේ
තමා සමග ආ බණ්ඩාරගේ හාව කූවක් නොවුණු නිසයි. තමාට අඩි කීපයක් එහයින් මග නතර වී සිටි බණ්ඩාරේ කුමක් හෝ දෙස බලා සිටින වග පියදාසට පෙනුණා. පියදාස වහාම අඩිය ඉක්මන් කොට බණ්ඩාරේ සිටින දෙසට එන්නට ආවා. බණ්ඩාරේ මොකෑ බං උනේ? ඔබ කවුරු දිහාද බලන් ඉන්නේ මේ? පියදාස අයියා කවුරු හරි පස්සෙන් එනවා වගේ දැනුණා. ඒ වුණාට කවුරුවත් නැහනේ. ගහට යමන් සුනංගු වෙන්න බෑ. එහෙම කියපු පියදාසත් බණ්ඩාරෙත් හැකි ඉක්මනින් උක්කුව ගුරුනාන්සේගේ නිවස වෙත ආවා. ගුරුනාන්සේ පියදාස තරමක් උස් හඬින් කතා කළා. ටික වෙලාවක් අඬ ගැසීමෙන් පසු ගේ ඇතුලින් උගුර දාදන හඬක් ඇසුණා. ඒ සමගම නිවසේ ඉදිරිපස දොරේ එක් පළුවක් විවර වුණා. මොකාද බොල මේ මාරෑ බෙරිහන් දෙන්නේ? උස් හඬින් අසමින් ගුරුනාන්සේ එළියට ආවා. මේ පියදාසයි බණ්ඩාරේ කොළුවයිනේ. මොකෑ මේ දෙගොඩ හරි ජාමේ කාටවත් කරදරයක් දැ. කාරිනාව කීවනං බලන්ට. ගුරුනාන්සේ කිව්වා. මේ ගුරුනාන්සේ අපේ මේ ජිනදාස රෑ දෙගොඩ හරියේ එක පාරටම හූ කියන්ට පටන් අරන් මං එනකොට සෙම පෙරාගෙන බිම වැටිලා හිටියා. ටික වෙලාවක් වැට කඩුල්ල දිහා බලාගෙන හිටපු ගුරුනාන්සේ ඔවුන් දෙදෙනා දිහා බලලා ගෙට ගියා. ටිකකින් නැවතත් එළියට ආපු ගුරුනාන්සේ පියදාසගේ අතේ බුලත් කොලයක ඔතපු යමක් තිබ්බා. මේක ගෙනihin ජිනදාසගේ වම් අතේ බැඳපන්. මං හෙට උදැහැනැක්කෙම ඒ පැත්තේ යන්. එහෙමයි ගුරුනාන්සේ. එහෙම කියපු පියදාසත් බණ්ඩාරෙත් එන්නට හැරුණා. ඔහොම ඇබින්දක් හිටියානම් යන්නට ගිය ඔවුන් දෙදෙනා නවත්තපු ගුරුනාන්සේ ඔවුන්ට ලං වෙලා යමක් මතුරමින් දෙදෙනාගේම කරේ නූල් දෙකක් ගැට ගැහුවා. හොඳා. දැන් එහෙනම් මම කියන දේ හොඳට සිහි තියා ගන්න ඕනේ. මං මේ බැඳපු නූල් දෙක මොනම හේතුවකටවත් ගලවනවා හැම නෙවෙයි. හොඳයි ගුරුනාන්සේ. වැදගත්ම කාරිනාව තමා මගදී කවුරු හදි ගැහුණත් කතාවට යනව නෙවෙයියෝ. ගේ ළඟට ගෙහුම් වැට කඩුල්ල පනිනකන් දෙන්නගෙන් එක්කෙනෙක්වත් පස්ස හැරිලා බලන්ටත් එපා. තේරුණාද මං කියපු දේ? ඔව් ගුරුනාන්සේ හොඳට තේරුණා. එහෙමනම් අපි ගෙහුම් එන්නම්. හොඳා. මං හෙට උදැහැනැක්කෙම ඒ පැත්තේ යන්. ගුරුනාන්සේට සමුදුන් ඔවුන් දෙදෙනා කී විදිහටම කිසිම කතා බහක් නැතුවම ඉදිරියට ඇදුනා. දෙදෙනාගේ දෑත් එකට වදින තරම් ලංලංව දෙදෙනා ගමන් කළා. ටික දුරක් යන විටම ඈතින් කවුරුන් හෝ එන ඡායාවක් කළුවරේම උනත් පෙනෙන්නට වුණා. ඈතින් ආපු පුද්ගලයා තමා වෙතට ලං වෙනකොටම දෙන්නත් එක්ක රෑ දෙගොඩ හරි ජාමේ බෑරක් වගේ. කොහෙද මේ රෑ තිස්සේ?
ඔහු විමසන්නට වුණා. නාඳුනන පුද්ගලයා ඇසූ දෙයට උත්තර දෙන්නට බණ්ඩාරේ කට අරින විටම පියදාස වහාම ඔහුගේ අතින් අල්ලා එය වැළැක්වුවා. යන්නම් කියා හිසින් පමණක් සන්කල පියදාස බණ්ඩාරේ දිහා රවා බැලුවා. දෙදෙනා කිසිම කතාවක් නැතුව යලිත් ඉදිරියට ගමන් කරන්නට වුණා. ජිනදාසගේ නිවස පේන නොපෙනෙන මානේ තිබූ තුම්මන් හන්දිය දැක දෙදෙනාම සැනසුම් සුසුමක් හෙළුවා. ඒත් හන්දියට ලං වෙනකොටම කොහේදෝ සිට කළු බල්ලෙක් එකවරම පාර හරහා මතු වුණා. ජීවිත කාලෙටම දැක නොතිබුණු තරම් විශාල බල්ලෙක් නිසා බණ්ඩාරේ එකවරම පියදාස වෙතට පැන ඔහුව බදාගත්තා. පාර හරස් කරගෙන උන් බල්ලා දෙදෙනා දෙසට හැරී දත් විලිස්සන්නට වුණා. සිදුවෙන්නට යන්නේ කුමක්ද? කරන්නේ කළ යුත්තේ කුමක්ද කියා හරි හැටි සිතා ගන්නටවත් බැරි වුණා. කිසිවක් කර කියාගත නොහැකිව දෙදෙනාම වටපිට බලන්නට වුණේ කවුරුන් හෝ පැමිණේදැයි දැනගන්නටයි. පෙනෙන තෙක් මානයක කිසිම කෙනෙක් නැහැ. දෙදෙනාටම සිදු වුණේ පාර මැදට වී බල්ලා දිහා බලා සිටින්නටයි. මොහොතක් දත් විලිස්සාගෙන සිටි බල්ලා එකවරම ඔවුන් දෙසට කඩා පනින්නට මෙන් සැරසුණා. ගිනි පිට වෙන දෑසින් ඔවුන් දෙදෙනා දෙස බලා සිටි කළු බල්ලා උගේ දිගු උල් දත් විලිස්සාගෙන ඔවුන් දෙදෙනා වෙත කඩා පැන්නා. බුදු අම්මෝ බේරගලියෝ! එකවරම බණ්ඩාරේ බෙරිහන් දෙන්නට වුණා. නොසිතූ ලෙස බණ්ඩාරගේ කෑගැසීමෙන් කලබලයටපත් පියදාස ඔහුවත් ඇදගෙන ජිනදාසගේ ගෙදරට දුවගෙන ගියේ නලලට අතගසා ගනිමින්. බල්ලාත් නොනවත්වාම ඔවුන් පසුපස දිව එන්නට වුණා. පියදාස බණ්ඩාරේව ඇදගෙන වේගෙන් දිව යන්නට වුණා. පුළුවන් වෙරයොදා දිවගිය දෙදෙනා වැට කඩුල්ලෙන් පැන හති හලන්නට වුණා. කෙනා නූල හනි හනික ජිනදාසගේ වම් අතේ බැඳ පියදාස කටහඬ අවදි කරා. නංගියේ වතුර ටිකක් ගෙනෙන්කෝ. හරි තිබහයි. උඹල දෙන්න මගදී යකෙකුටවත් බෑ වුණාද? හති හලන්නේ දෙන්නම. කුසුමාවතී ඇහුවා. කුසුමාවතී දුන් වතුර කෝප්පය එක හුස්මට බීගෙන ගිය පියදාස මොහොතක් ජිනදාස දිහා බලා හිටියා. යකෙක් නම් මන් දන්නේ නෑ නංගියේ. කළු පාට බලු තඩියේ පැන්නුවානේ බං. හේ බයටම මේක කෑ ගහන්න පටන් ගත්තා. බණ්ඩාරේ පෙන්නමින් පියදාස කිව්වා. එක බල්ලෙක්ද බං? මගේ ඇඟත් එක්ක වෙවුලන්ට ගත්තා. ඇඟට පයින්නකොට. බණ්ඩාරේ කිව්වා. ඒ කෝක වෙතත් ගුරුන්නාන්සේ කීවේ කතා නොකර එන්ට කියලා. කොහෙද මේ මලයකා කෑ ගැහැව්වනේ. පියදාස බණ්ඩාරේට රවමින් එසේ කීවා. පසුදා පහන් වනතුරුම නිදි වරාගෙන ජිනදාස අසල සිටි පියදාස තමන්ගේ නිවස බලා පිටව ගියේ නැවතත් පැමිණීමේ අරමුණින්. එකවරම ජිනදාස නැවතත් යටි ගිරියෙන් හූ කියන්නට වුණේ තද නින්දේ පසු වූ බණ්ඩාරේවත් අවදි කරගෙනමයි. ජිනදාස අතපය ගසා දමමින් නොනවත්වාම හූ කියන්ට වුණා. ඔය අල්ලපන් මලේ අල්ලපන්. හාන් අර මිනිහා එපාර දුවනවා. ඇඳෙන් පැනගත් ජිනදාස කුසුමාවතිත් පෙරලගෙන දුවන්නට වුණා. මෙයාකට මොන යකෙක් වැහුණද එකපාරම. එසේ කියමින් බණ්ඩාරත් ඒ පස්සේ වැටි දුවන්නට වුණා. වැටෙන් පැනගත් ජිනදාස පාර දිගේ
දුවගෙන ගියා. වේගයෙන් දිව ගිය ජිනදාස එකවරම අසල වූ වන ලැහැබකට රිංගා ගත්තා. කොහෙද බං අක්කේ මේ හතිහලාන දුවන්නේ උදේ පාන්දරම? ගමේ තරුණයෙක් වුණු සිරිමල් කුසුමාවතීගෙන් ඇහුවා. ජිනදාසයට මොනවා වෙලාද මන්දමන් මල්ලියේ? හීයේ රෑ ඉඳන් එකම යුද්ධේ. දැන් ඕන් කඩා බිඳගෙන දිව්වා. කොහාට උනාද මන්දා? ඇයි කීවා. හිටින් අක්කේ ඩිංගක් මාත් එනකක්. එහෙම කියපු සිරිමල් බයිසිකලේ නවත්තලා තියලා කුසුමාවතීගේ පසුපස දිව ගියා. ජින්දාසයියේ කොහෙද බං වහන් උනේ? ඉන්න තැනකින් එළියට වරෙන්කෝ. සිරිමලුත් ජිනදාස සොයමින් කැලේ පීරන්නට වුණා. එකවරම සද්දයක් ඇසී ගැස්සී වටපිට බලන්නට වුණු සිරිමල් කාගේදෝ ඡායාවක් කැලේ තුලට ඇදෙනවා දුටුවා. ඒ දුටු ඔහු ඒ පසුපස යන්නට වුණා. ඒ වෙන කෙනෙක් නෙවෙයි. ජිනදාස බව ඈත තියාම සිරිමල් අඳුනාගත්තා. මග නතර වී කුමක් හෝ දෙස බලා සිටි ජිනදාස දෙසට හඬ නොනැගෙනසේ ලං වී එකවරම පැන ජිනදාසව තදින් අල්ලා ගත්තා. අතරපන් මට යන්න දීපන්. ජිනදාස සිරිමල් හා පොර බැදුවා. කුසුමක්කේ ඉක්මනට මෙහෙ වරෙල්ලා. ජිනදාස අයියා ඉන්නෝ. සිරිමල්ගේ හඬ ඇසුණු පිරිස වහාම ඔවුන් දෙදෙනා සිටි තැනට දුවගෙන ආවා. බණ්ඩාරෙත් පියදාසත් වහාම පැන සිරිමල් හා පිස්සුවෙන් පොරබදමින් සිටි ජිනදාසව අල්ලා ගත්තා. කොහෙද යකෝ දුවන්නේ? වරින් යන්න. පියදාස කිව්වා. ජිනදාස වැරෙන් පොරබදන්නට වුණා. කෙසේ හෝ සියලුම දෙනා එක් වී ජිනදාස නිවස වෙත රැගෙන ආවා. අතෑරපල්ලා මට යන්න දීපියව්. ජිනදාස මොර දුන්නා. වටපිටාවේ ගම්මු බලා සිටියේ මේ විලම් බීතය තේරුම් ගන්නට බැරුවයි. ඔවුන් නිවස වෙත ලං වෙන විටත් ගුරුන්නාන්සේ එහි පැමිණෙමින් සිටියා. අමාරුවෙන් ගෙදරට ගෙන ආ ජිනදාසව ඇඳ වෙතට ගෙන ගියා. නැවතත් ඔහු නැගිට දුවන්නට යන බව පෙනුණු පියදාස ඔන්න ඔය කඹයක් ගෙනත් මේකගේ අතපය ගැට ගහපල්ලා. දුවන පාරට හොයන්න යන්නේ මොකද? පියදාස කෝපයෙන් බණ්ඩාරේ කුස්සියට දුවගෙන ගිහින් රෙදිපටි කීපයක් අරගෙන දඟලමින් උන් ජිනදාසව ඇඳේ තියලා ගැට ගැහුවා. සිරිමලෝ මලේ මොකෑ ඔය? සිරිමල්ගේ ඇඟ සීරී ලේ ගලනවා දුටු බණ්ඩාරේ එහෙම ඇහුවා. සිරිමල් ඔහුගේ ඇඟේ තිබුණු තුවාල දුටුවේ එවිටයි. මේ ජිනදාස අයියා එක්ක පොරබදන වෙලේ හීරෙන්න ඇති. සිරිමල් කිව්වා. උගුර පාදමින් ගෙට ගොඩ වුණු උක්කුවා ගුරුන්නාන්සේ ජිනදාසට ලං වුණා. ගුරුන්නාන්සේ ලං වෙනකොටම ජිනදාස හිටියටත් වඩා දඟලන්නට පටන් ගත්තා. බැඳලා දාලා තිබුණු රෙදිපටිත් කඩා දමමින් නැවතත් නැගී සිටියේ යෝධ බලයක් ලැබුණා වගේ. ඉන්පසු ගුරුන්නාන්සේ දෙස රවාගෙන දත්කූරු කන්නට වුණා. මොකටද මෙහි ආවේ? ධර්ම ඵලයන්. ජිනදාස ගුරුන්නාන්සේ දිහා බලාගෙන ගුගුරන්නට වුණා. මරණතුමි සේරම. එහෙම කියමින් ජිනදාස ගුරුන්නාන්සේ සිටි දිහාට කඩා පැන්නා. ඇසිපිය ගහන සැනින් ජිනදාසගේ නළල මත අත තැබූ උක්කුවා ගුරුන්නාන්සේ යමක් මතුරන්නට පටන් ගත්තා. එපා අතෑරපන්. ජිනදාස වේදනාවෙන් කෑගසමින් සිහි මුර්ජා වුණා. මේ කව ඇඳෙන් තිබ්බනම්. ගුරුන්නාන්සේ රැස්ව සිටි අයට කීවා.
බණ්ඩාරෙත් සිරිමලුත් තව දෙන්නෙකුගේ සහය ඇතිව ජිනදාසව ඇඳ උඩින් තිබ්බා. පියදාස මම කියන බඩු ටික ලෑස්ති කරලා තියපල්ලා. මම එන්නම් හැන්දෑ කොරේ. වැඩේ ටිකක් බරපතලයි වාගේ. අවශ්‍ය කලමනාවල ලැයිස්තුවක් පියදාසට ලබා දුන් ගුරුනාසේ පිට වී ගියා. රංහාමිගේ අවසාන කටයුතු තද නේද? පියදාස ඇහුවේ ඇසිලින්ගෙන්. ඒකත් පුදුමාකාර මරණයක් අපොච්චියේ. එසේ කියමින් ඇසිලින් කම්මුලේ අත තබා ගත්තා. හා තැග් ගැහිලා හිටියා මදයි. දැන් ඉතින් වේල පහින් වැඩ ඉවර කරගනිල්ලා. අද හැන්දෑ කොරේ ලොකු අඩව්වක් අල්ලන්ට තියේ. හවස 4ට විතර රංහාමිගේ අවසන් කටයුතු අහවර කෙරුණා. යන්න දීපල්ලා. මට යන්න දීපල්ලා. යන්න දීපල්ලා. ජිනදාස නැවතත් ඇඳෙන් පැන දුවන්නට වුණා. හත්වලා මේ මිනිහට මක් වෙලාද මේ? කුසුමාවතී කෑ ගසමින් එළියට පැන්නා. ජිනදාස මෙවර දිව ගියේ ගම මැදටයි. වේගෙන් දිව ගිය ඔහු නතර වුණේ රංහාමිගේ වල අසල. ටික වෙලාවක් වල දිහා බලාගෙන හිටපු ජිනදාස වියරුවෙන් වගේ රංහාමිගේ මිනිය වල දැමූ වලේ පස් අතින් හාරන්නට වුණා. ජිනදාසයෝ මොනවද බං කොරන්නේ මිනී වලවල් හාරන්න පිස්සුද යකෝ උඹට? පියදාස සැර වුණා. ඉන්නවා මෙතන තමයි ඉන්නේ. එසේ කියමින් ජිනදාස දිගටම පස් අයින් කරන්නට වුණා. කවුද බං ඉන්නේ? මොනවද ඔය වලාසේ හොයන්නේ ඔහැටි? මලේ හොන් ඕකව අල්ලපල්ලා. මේකට පිස්සු මැරිච්චුන් ගොඩ දාන්න හදනවා. එසේ කී පියදාස තවත් කීප දෙනෙකුගේ සහය ඇතිව දඟලමින් හිටපු ජිනදාසව වත්තම් කරගෙන නිවසට ගෙනාවා. මලහිරුගේ බැස යාමත් එක්කම මුළු ගමම මූසල බවක් කිසුලුවා. හවස 6 මාරට පමණ ගුරුනාන්සේ ගෝලයෙකුත් කැටුව ජිනදාසගේ නිවසට කොට වුණා. මොකැයි උනේ පියදාස? අනේ ගුරුනාන්සේ මේක හැන්දෑ කොරේ සොහොන් පිටියට දිව්වනොවේ. දුවලා ගිහින් මේක රංහාමියාගේ වලහාරන්ට පටන් ගත්තා. පියදාස එහෙම කිව්වා. හොඳා. බලමුකෝ අපි මොකද වෙලා තියෙන්නේ කියලා. අවට අයගේද උදව් ඇතුව යහන සහ මල් පැල හදාගත් ගුරුන්නාන්සේ අරගෙන ආපු අඩුම කුඩුම යහන මත තැබුවා. මේ වන විටත් ගමේ සියල්ලෝම පාහේ ජිනදාසගේ නිවසට එක් රැස් වී සිටියේ සිදුවන්නට යන විලම් බෑසිය දැක බලා ගන්නටයි. පුංචාප්පු ඔය දුම් කබල මෙහාට ගත්තනම් ගුරුනාන්සේ තමගේ ගෝලයා වුණු පුංචප්පුට කීවා. පුංචප්පු වහා දුම් කබල ගුරුනාන්සේට කිට්ටු කළා. ඒට දුම්වල ටිකක් දාපු ගුරුනාන්සේ දුම් කබල යහන වටේටම ඇල්ලුවා. ඉන්පසු එය පසකින් තබා මල්ලෙන් එළියට ගත් යමක් අතටගෙන එයත් දුම් කබලට අල්ලා අනතුරුව මතුරන්නට වුණා. පියදාස මෙහාට ආවනම්. ඇයි ගුරුනාන්සේ? මේ වැලි ටික ගේ වටේ ඉහගෙන ආවනම් හනිකට. ඔහු අත තිබුණු වැලි ටික පියදාස අතේ තබමින් එසේ කීවා. පියදාසත් ගුරුනාන්සේ කී අයුරින් ගේ වටේ වැලි ඉහාගෙන ආවා. එහෙනම් ඔය ආතුරයත් එක්ක ආවනම් මෙතනට. ගුරුනාන්සේ එහෙම කිව්වා. ගමේ හැඩි දැඩි තරුණයින් දෙතුන් දෙනෙක් විසින් ජිනදාසව මෙල්ල කරගෙන
යහන අසල තිබුණු පැදුරෙන් වාඩි කෙරෙව්වා. ත්‍රිශූලයක් වැනි යමක් අතටගත්තු ගුරුනාසේ එයත් දුම් කබලට අල්ලා අනතුරුව එය මුවට ලංකොටගෙන මතුරන්නට වුණා. ටික වේලාවක් යහන අසල මතුරමින් සිටි ගුරුනාසේ හුන් තැනින් නැගිට ජිනදාස වෙත ලං වුණා. අත තිබුණු ත්‍රිශූලය ජිනදාසගේ හිස මත තබා මතුරන්නට වුණා. නවත්තපන් මට ඉන්න දීපන්. ජිනදාස කෑ ගැහුවා. කියමු බලන්ට මේ ඇඟට ආවේශ වෙලා සෙල්ලම් දාන්නේ කවුද කියලා. කියමු. මං කියන්නේ කවුද කියලා උඹලට දැනගන්නත් බෑ. ජිනදාස කෑ ගැසුවා. උඹ වැඩිය සෙල්ලම් දාන්න ආවොතින් වැඩ වරදීවි. ඒක හන්දා මේ ආතුරයට වද නොදී දැම්ම පිට වෙලා පළ. මං යන්නේ බොලව්. මං යන්නේ. තොපිට මාව යවන්නත් බෑ. ගුරුනාසේ නැවතත් මතුරන්නට වුණා. නවත්තපන් ඕක දැම්මම නවත්තපන්. මට පාඩුවේ ඉඳ තියපල්ලා. තමුන්ට යන්න බැරි මොකෑ ආපු කාරණාව කීවනම් බලන්ට. මේ මගේ වැඩේ මං කරගන්නම්. උඹලා මැදි වෙන්න උවමනාවක් නෑ. උඹට ඕන විදිහට මේකේ නටන්න බෑ බොල. ඒක හන්දා හොඳ හිතින් පළ. ඔය ඇඟෙන් අයින් වෙලා. මං යන්නේ බොලව්. මං යන්නේ මගේ පලිය අරගෙන. ජිනදාස ගිගුරුවා. ක්‍රමයෙන් ජිනදාසගේ පෙනුම වෙනස් වී ගියා. එකවරම ගුරුනාසේ පෙරලගෙන නැගී සිටි ජිනදාස දිවගියේ අශ්ව බල ලැබුණු අයෙක් වගේ. නොසිතූ ලෙස සිදුවූ දෙයින් අන්දමන්ද වූ ගුරුනාසේ එකවරම මොර දෙන්නට වුණා. හත්වලාමයි අල්ල පල්ලා ඒකව. හෝකට වැහිලා ඉන්නේ ලේසි පාසු පුතයෙක් නෙමේ බොලව්. මාසෝන් දිස්ටිය. ඒකයි කනත්තටම ඇදෙන්නේ. එසේ කියමින් උක්කුවා ගුරුනාන්සෙත් පියදාස ඇතුළු තරුණයිනුත් හුළුවතු තල්වාගෙන ජිනදාස පසුපස කනත්තටම දිවගිය අතර රංහාමිගේ අලුත් මිනී වල උඩ දෑතිම්ම පස් හාරමින් වියරුවෙන් මෙන් හූ තබන ජිනදාසව දැක හැමෝම මොහොතකට ගල් ගැසී ගියා. ගුරුනාන්සෙත් බියසැක නැතුව දන්න ශිල්ප හැම එකක්ම දාලා මැතුරුම් වේගෙ වැඩි කරන ගමන් ජිනදාසට කිට්ටු වෙලා අර අතේ තිබුණු ත්‍රිශූලේ ජිනදාසගේ හිස මුදුනෙන් තිබ්බා. ඒත් එක්කම ගුරුනාන්සේ දිහාට කඩා පැන්න ජිනදාසගේ ශරීරය වෙවුලන්නට වුණා. එවිටම අවට සිටි හයිය හත්තිය ඇතේ උන් 5-6 දෙනෙක් පැන ජිනදාසව බිම පෙරලා මෙල්ල කර ගැනීමට සමත් වුණා. විගහට ගැට ගහපල්ලා මේකගේ අතපය 4 උස්සාන වරේ තොইলපලට. ගුරුනාන්සේ එහෙම කියනවත් එක්කම තවත් එකෙක්ගේ අතේ තිබුණු ලනු පටවල් කීපයකින් ජිනදාසගේ අතපය ගැටගසා 4 දෙනෙක් කර ගහගෙන නැවතත් නිවසට ගෙන ආවා. තොපීතුවද මාව දමනය කරන්න පුළුවන් කියලා. රංහාමිව ගෙනිච්ච මමයි. මූත් මට අයිති බිල්ලක් බොල. ඒක මට දීපියව්. මුන් දෙන්න මගේ හෝරාවේ පුළුටු කකා රහමෙර තොල ගෑවා. නිකන්වත් මාව මායින් කොලේ නෑ. පාරා නරයෝ. මං හිටියේ වාඩුව ගන්ට තමා බොල. එකෙක් නං හරි. මූත් මට දීලා තෝ යනහක පලයන්. මේක මගේ බිල්ල. මේක අයිති මට. ජිනදාස වියරුවෙන් වගේ කෑ ගහනවා. එහෙමයි. හොඳා අපි බලමුකෝ එහෙනම්. ගුරුනාන්සේ නැවතත් මතුරන්නට ගත්තා. ඒ
ගෝටයිම්බර දැහැන නම් වූ බලගතු මන්ත්‍රයයි. මෙය යොදාගන්නේ මෙවැනි බලගතු මහසෝන් දිෂ්ටි මෙල්ල කරගන්නටයි. මන්තර මතුරා අවසන් වේගෙන යනකොට ජිනදාස මහා හෝහඬක් නගමින් සිහි නැතිව බිම ඇද වැටුණා. මුළු ගමම මේ සිදුවීම දිහා බලන් හිටියේ බියෙන් ගැහෙන හදවත් වලින් යුතුවයි. මේ අහපල්ලා, මේක తాවකාලික සුවයක් විතරයි. මට මුන්දැගේ ජීවිතේ ගැන ටක්කෙටම කියන්ට අමාරුයි බොලව්. කොයිකටත් සූජානං වෙයල්ලා හැකි ඉක්මනින් මහසෝන් සමයමක් නටන්ට. මං ලැයිස්තුවත් දෙඤ්ඤං. විගහින් එව්ව ලෑස්ති කොරාන හිට මට දන්නා පල්ලා. ගුරුනාන්සේ එහෙම කියලා අවශ්‍ය අඩුම කුඩුම ලයිස්තුවක් ගෙදර උදවියට ලබා දුන්නා. ඒකේ තිබුණේ තල, කිරිබත්, උණු කැවුම්, අතිරස, ගොඩමස්, දියමස්, ඇටි ඇට, හත් මාළුව සහ තැඹිලි. ඒ වගේම කුකුලෙක්, කසපැන් වගේ තොවිලේට අවශ්‍ය දේවල්. දින 3ක් ඇතුළත පිළිවෙත කිරීම අත්‍යවශ්‍ය බව කියලා ගුරුනාන්සේ පිට වෙලා ගියා. ඔය අතර ජිනදාස අධික උණකින් සහ අතිසාරයකින් පෙලෙන්නට වුණා. හිටි ගමන් ඔල් මාතෙන් වාගේ කියවන්නත් පටන් ගත්තා. ගෙදර අයයි ගම්මුයි යුහුසුළුව තොවිලේට අවශ්‍ය දේවල් එක්රැස් කරමින් හිටියා. දින 2ක් ගෙවුණා. 3 වෙනි දිනේට එළිවෙන විට කුසුමාවතීගේ කෑගහුල්ලෙන් මුළු ගමම දෙවනත් වුණා. ජිනදාස තම නිදන ඇඳ මත මිය ගොස් සිටියා. රංහාමිගේ මරණයේදී දුටු ඒ බිහිසුණු දසුනම ජිනදාසගේ මූණටත් සිදුව තිබුණා. මුහුණ හඳුනාගත නොහැකි තරමටම විරූපී වී තිබුණා. මහසෝනාගේ පලිය අවසන් වී තිබුණේ රංහාමිගෙන් පමණක් නොවේ. ජිනදාසත් පොළවට යට කරලයි.